දැරිය හැකි මුදලකට ඔයාලට ගන්න හැකියාව තියෙන බ්‍රෑන්ඩ් පහක ස්මාර්ට්ෆෝන් පහක් තමයි මේ වීඩියෝ එකෙන් කෙටියෙන් කතා කරන්නේ ප්‍රධාන ස්පෙක්ස් විදියට. ඉතින් නම්බර් 1 ඒ වගේම තමයි ඔයාලට මිලදී ගැනීමේ පහසුකමද ඇතිව. ඉතින් පළවෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි Infinix A13 4G ස්මාර්ට්ෆෝන් එක. ඩිවයිස් එකේ ඩිසයින් එක පැත්තෙම කතා කරද්දී ඔයාලට බලා ගන්න හම්බ වෙනවා මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන කැමරා සෙටප් එක. ඉතින් ඔයාලට ට්‍රිපල් කැමරා සෙටප් එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන අතර ඩුවල් LED ෆ්ලෑෂ් ලයිට් එකක්ද අපිට සාමාන්‍ය විදිහට බලා ගන්න හම්බ වෙනවා. එතකොට මැටීරියල් එක පැත්තෙන් ඔයාලට ප්ලාස්ටික් බිල්ඩ් අප් එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන අතර මේ ඩිවයිස් එකට ලෙදර් ෆේරින් ඩිසයින් එකකුත් අපිට හම්බ වෙනවා. එතකොට ඩිවයිස් එකේ බර ග්‍රෑම් 182 වගේ උත්තවරක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ෆ්‍රේම් තික්නස් අගය මිලිමීටර් 7.9ක වගේ එජ් ෆ්‍රේම් එකක් සහිතව බලා ගන්න පුළුවන්කම තියෙන ලස්සන ඩිසයින් එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. එතකොට SIM එක ඔයාලට ඩුවල් ස්ටෑන්ඩ් බයි SIM භාවිතා කරන්න පුළුවන්කම තියෙනවා. ස්ටීරියෝ සවුන්ඩ් එක්ස්පීරියන්ස් පහසුකමද ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන අතර IP54 dust and splash certification option එකද ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. එතකොට මේවත් එක්ක ඩිවයිස් එකේ සයිස් එක සහ ක්වොලිටි අපිට බලා ගන්න හම්බ වෙන්නේ අඟල් 6.78 ඉන්චස් AMOLED කලර් පැනල් එකක් තමයි. ඉතින් ඔයාලට ස්මාර්ට්ෆෝන් එකේ ලස්සන ඩිස්ප්ලේ එකක් සහිතව එජ් කර්ව් සහිතව තමයි ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ඔයාලට අන්තර්ගත වෙන්නේ. රිෆ්‍රෙෂ් රේට් එක හම්බ වෙනවා 120 Hz වලින් ස්මාර්ට්ෆෝන් එකේ රිෆ්‍රෙෂ් රේට් එක බලා ගන්න වෙනවා. ඊට අමතරව නිස් 950ක වගේ බ්‍රයිට්නස් ලෙවල් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඩිස්ප්ලේ රෙසලූෂන් අපිට 1080ට 2400 කියන පික්සල් රේන්ජ් එකෙන් සමන්විත වෙන ඩිස්ප්ලේ ටෙක්නොලොජියක් සමගම බලා ගන්න හම්බ වෙනවා. AMOLED කලර් පැනල් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. ඉතින් ප්‍රොටෙක්ෂන් එකක් හම්බ වෙනවා. Coring Gorilla Glass 5 වලින් තමයි ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ ප්‍රොටෙක්ෂන් එක අපිට අන්තර්ගත වෙන්නේ. ඉතින් ඔයාලට හොඳ ලස්සන ඩිස්ප්ලේ එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. එතකොට ඔයාලට RAM එක සහ ROM එක පැත්තෙන් සඳහන් කරා G8GB RAM එකත් එක්ක 256 වලින් අපිට ROM capacity එක ස්මාර්ට්ෆෝන් එකට එකම RAM එකක් සහ එකම ROM එකක් විදියට ලැබෙනවා. OS එක Android 13 base support කරනවා. ස්මාර්ට්ෆෝන් එකට external virtual RAM එකකින්ද සමන්විතව Android 13 base support කරන XOS 13 software version එක. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා වීඩියෝ බලන වෙලාවත් එක්ක software features change වීමකින් සහිතව chipset එක MediaTek Helio G99 කියන 6 nanometers වලින් support කරන gaming processor එක තමයි ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. Core 8 CPU එක ලැබෙන අතර Mali G57 MC2 කියන graphic version එක තමයි ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. camera setup එක අපිට triple camera setup එකක් ලැබෙනවා. ඉතින් ඔයාලට ප්‍රධාන lens එක megapixel 108ක aperture f1.8 වලින් wide lens එකක් සහ අනිත් lenses දෙක අපිට megapixel දෙකක lenses දෙකක් තමයි බලා ගන්න හම්බ වෙන්නේ සාමාන්‍ය විදියට. එතකොට video recording ඔයාලට 2K 30fps වලින් video recording පහසුම ගන්න පුළුවන්කම තියෙන අතර selfie කැමරාවට හම්බ වෙන්නේ megapixel 50ක aperture f2.5 wide lens එකක් සහ ඉතින් ඔයාලට dual LED flash light එකක් අපිට selfie කැමරාවටත් ලැබෙනවා. එතකොට selfie video පැත්තෙන් ඔයාලට 2K වලින් 2K 30fps දක්වා selfie කැමරාවෙන් ඔයාලට video පහසුකම ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. fingerprint එක ඔයාලට in display fingerprint scan එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. milliampere 5000කුත් battery capacity එකක් ලැබෙනවා. මේවත් එක්ක 45 watt fast charging තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. හරි මිලදී ගැනීම පහසුකම් ගැන කතා කරත් ඔයාලට SKN mobile මෙන්න මෙයාලගෙන් ඔයාලට මේ device එක අඩු මිලකින් ගන්න පුළුවන්කම තියෙන අතර ඊට අමතරව ඔයාලට extend කිරීමේ පහසුකමද සහිතව company warranty සහ TRC SL approval සමගින්ම ස්මාර්ට්ෆෝන් එකක් ඔයාලට මිලදී ගැනීමේ පහසුකම SKN mobile මෙයාලගෙන් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ පහළ විස්තර දැනුවත් කරන contact number එකෙන් ඔයාලට වැඩිදුර විස්තර ගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය ස්මාර්ට්ෆෝන් එකක් extend කරගන්නේ සහ මිලදී ගන්නේ කොහොමද කියන එක පිළිබඳව service පහසුකමද ඇතිව. හරි ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. දෙවෙනි ස්මාර්ට්ෆෝන් එක xiaomi redmi note 30 4G ස්මාර්ට්ෆෝන් එක අපිට දෙවෙනි ස්මාර්ට්ෆෝන් එක විදිහට සලකන්න පුළුවන්කම තියෙනවා. ඩිවයිස් එකේ ඩිසයින් එකට හම්බ වෙනවා ලස්සන කැමරා සෙටප් එකක් සහ ඉතින් ඔයාලට ට්‍රිපල් කැමරා සෙටප් එකක් සහ ෆ්ලෑෂ් ලයිට් එක සාමාන්‍ය විදිහට බලා ගන්න හම්බ වෙන අතර ප්ලාස්ටික් බිල්ඩ් අප් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ග්‍රෑම් 188ක වගේ වෙන සාමාන්‍ය බරක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. මේවත් එක්ක මිලිමීටර්ස් 8ක වගේ ෆ්‍රේම් තික්නස් වගේකින් සමන්විතව hybrid dual sim slot එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ස්ටීරියෝ සවුන්ඩ් එක්ස්පීරියන්ස් පහසුකමද ඔයාලට ගන්න හැකියාවද තියෙනවා. IP54 මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට IP rating එක support කරනවා. IP54 dust and splash certification option එකද ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන අතර අපිට ඩිස්ප්ලේ එක පැත්තෙන් punch hole cutout එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අඟල් 6.67 ඉන්චස් AMOLED panel එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකකට අපිට ලබා දීලා තියෙන්නේ.
120 Hz වලින් refresh rate එක ලැබෙනවා. මේවත් එක්ක nits 1800ක්. ඉතින් ඔයාලට හොඳ තත්ත්වයේ brightness level එක හරි smartphone එකට ලැබෙන අතර 1080ට 2400 කියන pixel range එකෙන් සමන්විතව display quality එක තමයි smartphone එකේ තියෙන resolution පැත්තෙන් ඔයාලට අන්තර්ගත වෙන්නේ. Coring Gorilla Glass 3 වලින් smartphone එකේ display protection එකක් අපිට ලබා දීලා තියෙනවා මෙයාලා. එතකොට මේ device එකේ තියෙන RAM එක ROM එක smartphone එක බලගන්වෙනවා 6GB සහ 8GB RAM එකකින්. එතකොට 128GB සහ ඔයාට 256 වලින් මෙන්න මේ smartphone එක මිලදී ගැනීම පහසුකමක් තියෙනවා. TRC SL approval එක සමගින්ම SK mobile වලට කතා කරොත් ඔයාලට ගන්න පුළුවන් අවම මිලකින් ගන්න හැකියාවද තියෙනවා. virtual RAM එකක්ද add වීමකින් සහිතව OS එක සඳහන් කරද්දී Android 13 base support කරනවා. video බලද්දී software features අනිවාර්යයෙන්ම change එකකින් සහිතව MIUI 14 software version එක. එතකොට device එකේ chipset එක Qualcomm Snapdragon Samsungගේ 685 6 nanometers වලින් support කරන chipset එක smartphone එක ලැබෙන අතර කොසටකින් CPU එක ලැබෙනවා. එතකොට Adreno 610 කියන Samsungගේ graphic version එකක් විදිහට අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. Adreno 610 කියන graphic version එක smartphone එකට අන්තර්ගත වෙනවා. camera setup එක හම්බ වෙනවා triple camera setup එක. ඉතින් megapixel 108ක aperture f1.8 වලින් wide lens එකක් සහ megapixel 8ක aperture f2.2 ultra wide lens එකක් සහ megapixel 2ක aperture f2.4 macro lens එකක්ද smartphone එකට ලැබෙනවා. එතකොට video recording වාට 1080p 30fps දක්වා video පහසුකමක් ගන්න පුළුවන්. selfie camera වලට හම්බ වෙනවා megapixel 16ක aperture f2.4 wide lens එකක් සහ 1080p 30fps දක්වා selfie කැමරාවෙන් දුවට වීඩියෝ පහසුම ස්මාර්ට්ෆෝන් එකෙන් පහසුකම තියෙනවා. fingerprint එක වාට in display fingerprint scan එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඊට අමතරව battery capacity එක හම්බ වෙනවා milliampere 5000 battery capacity එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. 33 watt fast charging තමයි charging speed පැත්තෙන් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. තුන්වෙනි ස්මාර්ට්ෆෝන් එක. ඉතින් ඔන්න Honor X8B ස්මාර්ට්ෆෝන් එක. මේ device එක ගැන සඳහන් කරද්දී ස්මාර්ට්ෆෝන් එකේ back design එකට හම්බ වෙනවා ලස්සන කැමරා setup එකක්. ඊට අමතරව ඔයාලට ලස්සන build up එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන අතර LED flashlight එක බලා ගන්න පුළුවන් triple camera setup එකට අමතරව. එතකොට plastic build up එකක් ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙනවා. සැහැල්ලු බරක් විදිහට ග්‍රෑම් 161ක වගේ බරක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. මිලිමීටර් 6.8ක වගේ frame thickness එකක්. film frame එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. එතකොට ඔයාට SIM එක dual standby SIM භාවිතා කරන්න පහසුකමක් තියෙනවා. ස්මාර්ට්ෆෝන් එකේ සිංගල් ස්පීකර් එකකින්ද සමන්විතව. එතකොට අපිට ඩිස්ප්ලේ එක පැත්තට සාධාරණ කරද්දී ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ ඩයිනමික් පැනල් එකක් වගේ ලස්සන ඩිස්ප්ලේ පැනල් එකක් විදිහට ඔයාලට මිනි කැප්සූල් එකක් වගේ ලස්සන එහෙම නැත්නම් මැජික් කැප්සූල් එකක් විදිහට බලා ගන්න පුළුවන්කම තියෙන අඟල් 6.7 ඉන්චස් AMOLED පැනල් එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකකට ඔයාලට ලබා දීලා තියෙන ලස්සන ෆුල් view කටවුට් එකකින් සහිතව ඩිස්ප්ලේ පැනල් එකක් විදිහට ඔයාලට සලකන්න පුළුවන්. ඉතින් මේ device එකත් ඔයාලට කම්පැනි warranty සහිතව මිලදී ගැනීම පහසුකමක් තියෙනවා. SK mobile වලට කතා කරොත් ඔයාලට අනිවාර්යයෙන්ම පහළ විස්තරය කියව ගන්න. ඔයාලට අවශ්‍ය විස්තර සහ exchange කිරීමේ පහසුකමද ඇති ඔයාලට device එකක් ඕනම device එකක් ඔයාලට මිලදී ගැනීම පහසුකමක් තියෙනවා. මෙයාලට කතා කරොත් ඔයාලට අඩු මිලකින් ගන්න හැකියාවද තියෙනවා. ස්මාර්ට්ෆෝන් එකේ refresh rate එක හම්බ වෙනවා ඔයාලට 90 Hz වලින් ලැබෙනවා. මේවත් එක්ක ඔයාලට AMOLED color panel එකට අමතරව අපිට නිස්සාගේ ඉතින් ඔයාලට හොඳ level එකක්. එහෙම නැත්නම් එළිය පැත්තෙන් ඔයාලට හොඳ තත්ත්වයේ conditions එහෙම නැත්නම් content බලා ගන්න පුළුවන්කම තියෙන හොඳ එළියක් හම්බ වෙනවා. නිස් 2000. ඔන්න ඉතින් ඔයාලට supreme brightness level එකක් ස්මාර්ට්ෆෝන් එක ලැබෙනවා. නිස් 2000ක වගේ හොඳ brightness level එකක් ස්මාර්ට්ෆෝන් එකට ගන්න හැකියාව තියෙනවා. එතකොට pixel resolution හම්බ වෙනවා 1080ට 2412 කියන pixel range එකෙන් තමයි ඔයාලට display එකේ resolution පැත්තෙන් ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ. RAM එක ROM එක ඔයාලට හම්බ වෙනවා මේ device එකට 6GB සහ 8GB RAM එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. එතකොට ROM එක 128GB සහ 256 වලින් සහ ඔයාලට 512 දක්වාද ROM capacity එකක් අපිට maximum ROM capacity එක ඔයාලට 512 වලින් මිලදී ගන්න පුළුවන්. SK mobile වලට කතා කරොත් ඔයාලට 512 වලින් මේ device එක මිලදී ගැනීම පහසුකමක් තියෙනවා අඩු මුදලකින්. එතකොට device එකේ virtual RAM එකක් ඔයාලට add වෙනවා කොහොමද? එතකොට OS එක Android 13 base support කරන Magic OS 7.2 version එක video බලද්දී අනිවාර්යයෙන්ම software features change වීමකින් සහිතව device එකේ chipset එක හම්බ වෙනවා Qualcomm Snapdragon 684G 6 nanometers වලින් support කරන processor එක තමයි smartphone එක ලැබෙන්නේ. core එකෙන් CPU එක ලැබෙන අතර graphic version එක Adreno 610 කියන graphic version එක smartphone එකට ලැබෙනවා. camera setup එක ඉතින් megapixel 108ක aperture f1.8 වලින් wide lens එකක් සහ megapixel 5ක aperture f2.2 ultra wide lens එකක් සහ megapixel 2ක aperture f2.4 macro lens එකක් තමයි smartphone එකට ලැබෙන්නේ. එතකොට video recording වාට 1080p 30fps දක්වා වීඩියෝ පහසුකමක් ගන්න පුළුවන්. selfie කැමරාවට වාද ලස්සන selfie කැමරාවටද බලා ගන්න හම්බ වෙන අතර selfie කැමරාවට වාට LED flashlight එකක් ලැබෙනවා. megapixel 50ක aperture f2.1 wide lens එකක් සහ selfie video පැත්තෙන් වාට 1080p 30fps දක්වා වීඩියෝ පහසුකමක්ද selfie කැමරාවෙන් වාට බලා ගන්න හම්බ වෙනවා. එතකොට fingerprint එක වාට side mounted fingerprint scan එකක් smartphone එකට ලැබෙනවා.
මිලියම්පියර් 4500 බැටරි කැපැසිටි එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඒකට charging speed එක වාට 35 watt fast charging තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. හතරවෙනි device එක ගැන සඳහන් කරද්දී Realme C55 ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මේ device එක තුවාට ලස්සන කැමරා ඩිසයින් එකක් අපිට back design එකෙන් බලා ගන්න හම්බ වෙනවා glass finishing වගේ ලස්සන setup එකක් විදියට. කොහොම නමුත් අපිට plastic build up එකක් හම්බ වෙනවාට dual camera setup එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. සහ LED flashlight එක සාමාන්‍ය විදිහට බලා ගන්න පුළුවන්කම තියෙනවා. device එකේ බර ග්‍රෑම් 189ක වගේ උත්තර බරක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඒකට අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් ස්මාර්ට්ෆෝන් එකේ frame thickness අගය මිලිමීටර් 7.9ක වගේ frame thickness අගයක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන අතර නිකන් අර flat ගතියකින් හුරු design එකක් ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙනවා. එතකොට dedicated slot එකක් වාට device එකට ලැබෙනවා. SD card එක සහිතව SIM දෙකක් භාවිත කරන්න පහසුකමද ඇතිව speaker single speaker එකක් ලැබෙන අතර ස්මාර්ට්ෆෝන් එකේ තියෙන size එක සහ quality අඟල් 6.72 ඉන්චස් IPS LCD panel එකක් තමයි ස්මාර්ට්ෆෝන් එක display technology එක වාට අන්තර්ගත වෙන්නේ. එතකොට refresh rate එක 90 Hz වලින් support කරන refresh rate එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. brightness level එක වාට නිස් 680ක වගේ brightness quality එකක් තමයි ස්මාර්ට්ෆෝන් එක display එකෙන් වාට එළිය පැත්තෙන් සඳහන් කරගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට pixel resolution 1080ට 2400 කියන pixel range එකෙන් සමන්විත වෙන display quality එකක් එක්ක display technology එක වාට IPS panel එකක් විදිහට බලා ගන්න හම්බ වෙනවා. සාපේක්ෂ හොඳ මට්ටමක contents බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට හොඳ display එකක් විදිහට වාට සලකන්න පුළුවන් device එකේ තියෙන price එකත් එක්ක. එතකොට RAM එක ROM එක වාට ලැබෙනවා මේ device එකට 4GB හම්බ වෙනවා 6GB හම්බ වෙනවා. එතකොට 8GB RAM එකක්ද අපිට maximum බලා ගන්න හම්බ වෙනවා. එතකොට ROM capacity එක 64GB සහ 128GB අමතරව අපිට 256 වලින් අපිට ROM capacity එක maximum බලා ගන්න හම්බ වෙනවා. මේවත් එක්ක virtual RAM එකද ස්මාර්ට්ෆෝන් එකට add වීමකින් සහිතව. එතකොට OS එක පැත්තෙන් සඳහන් කරන්නේ Android 13 base support කරනවා. ඉතින් ඔයා වීඩියෝ බලද්දී අනිවාර්යයෙන්ම software features change වීමකින් සහිතව gaming chipset එකක් විතර වට හඳුන්වන්න පුළුවන්කම තියෙන විදිහට MediaTek Helio G88 12 nanometers වලින් support කරන gaming processor එක ස්මාර්ට්ෆෝන් එක ලැබෙනවා. Core 8කින් CPU එක ලැබෙන අතර Mali G52 MC2 කියන graphic version එක තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට වාට ලැබෙන්නේ. කැමරා setup එක වාට dual camera setup එකක් ලැබෙනවා. ඉතින් megapixel 64ක wide lens එකක් තමයි ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. මේ device එකට ultra wide පහසුකම lens එකක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් කොහොම නමුත් වාට අප මේ device එක ගන්න පුළුවන්කම හොඳ කැමරා quality එකක් මේ ස්මාර්ට්ෆෝන් එක ලැබෙනවා. ඉතින් OV64B කියන color lens එකකින් ස්මාර්ට්ෆෝන් එක වාට හොඳ තත්ත්වයක කැමරා quality එකක් මේ device එකට ලැබෙනවා. megapixel දෙකක depth lens එකක් තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. video recording වාට 1080p 60fps දක්වා video පහසුකමක් මේ device එකට ලැබෙනවා. selfie කැමරාවට වාට megapixel 8ක wide lens එකක් සහ selfie video පැත්තෙන් 1080p 30fps දක්වා video පහසුකමක් ස්මාර්ට්ෆෝන් එකේ selfie කැමරාවෙන් වාට ලබා දීලා තියෙනවා. එතකොට fingerprint එක වාට ලැබෙනවා side mounted fingerprint scanner එකක් තමයි ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. මේවත් එක්ක milliampere 5000 battery capacity එකක් ලැබෙනවා. charging speed එක වාට 33 watt fast charging තමයි මේ device එකට ලැබෙන්නේ. ඉතින් වාට අනිවාර්යයෙන්ම පහළ භාගයේ දැනුවත් කරන විස්තර කියවගත්තා නම් වාට මේ device වලින් ඕනම device එකක් ගන්න පහසුකමක් තියෙනවා. වාට exchange කිරීමේ පහසුකමද scan mobile එකෙන් වාට වැඩිදුර විස්තර ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් වාට අඩු මුදලකින්ම smartphone එකක් ගන්න හොඳම තැනක් විදිහට සලකන්න පුළුවන්කම තියෙනවා. TE Nubia Neo 5G smartphone එක මේ device එක ගැන සඳහන් කරද්දී අපිට plastic build up එකක් ඔයා දන්නවා මේ device එක gaming device එකක් කියන එක පිළිබඳව. ඉතින් ඔයාලට back design එකේ ලස්සන gaming option එකක් විදිහට බලා ගන්න හම්බ වෙනවා. නිකන් අර robot design එකක් විදිහට. ඒතකොට dual camera setup එක සහ plastic build up එකක් තමයි මේ smartphone එකකට ඔයාලට ලැබෙන්නේ. කෙටියෙන් කතා කරොත්. එතකොට device එකේ බර ග්‍රෑම් 192 වගේ උත්තර තමයි smartphone එක ලැබෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් frame thickness අගේ වාට millimeter 8ක frame thickness අගයක් device එකට ලැබෙන අතර sim break වාට dual standby sim භාවිත කරන්න පුළුවන්කමද තියෙනවා device එකේ. සාමාන්‍ය විදිහට වාට single speaker එකක් තමයි මේ device එකට ලැබෙන්නේ. ඉතින් වාට ඕනම device එකක් වාට TRC SL approval සමගම device එකක් මිලදී ගැනීමේ පහසුකමක් තියෙනවා scale mobile ගැන කතා කරොත්. එතකොට display ගැන සඳහන් කරද්දී වාට අඟල් 6.6 ඉන්චස් IPS LCD panel එකක් තමයි device එකට ලැබෙන්නේ. එතකොට refresh rate එක වාට 120 Hz වලින් support කරන screen refresh rate එකක් මේ device එකට බලා ගැනෙනවා. smoothම භාවිත කරන්න පුළුවන්කම තියෙන විදිහට. මේවත් එක්ක smartphone එකේ brightness level එක වාට නිස් 600 වගේ average මට්ටමක නිස් brightness අගයක් තමයි smartphone එකෙන් බලා ගන්න හම්බ වෙන්නේ. ඊට අමතරව pixel resolution 1080ට 2408 කියන pixel range එකෙන් සමන්විත වෙන display resolution එකක් තමයි මේ smartphone එකට ලැබෙන්නේ.
RAM එක සහ ROM එක වාට එකම RAM එකක් සහ එකම ROM එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. 8GB වලින් RAM එක 256 දක්වා වාට ROM capacity එක ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන අතර OS එක හම්බ වෙනවා Android 13 base. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා වීඩියෝ බලද්දී software features change එකකින් සහිතව chipset එක ගැන සඳහන් කරද්දී UNISOC T820 කියන 6 nanometers වලින් support කරන gaming chipset එකක් විදිහට හඳුන්වන්න පුළුවන්කම තියෙනවා device එකේ තියෙන chipset එක. එතකොට core 8කින් CPU එක ලැබෙන අතර මලේ G57 කියන graphic version එක තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. එතකොට මේවත් එක්ක ස්මාර්ට්ෆෝන් එකේ කැමරා setup එකට හම්බ වෙනවා dual camera setup එක මෙගාපික්සල් 50ක aperture f1.8 වලින් wide lens එකක් සහ මෙගාපික්සල් 2ක depth lens එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. සාමාන්‍ය විදිහට වීඩියෝ රෙකෝඩින් 1080p 30fps දක්වා වීඩියෝ පහසුකමක් ස්මාර්ට්ෆෝන් එකට ගන්න හැකියාව තියෙනවා. selfie කැමරාවට හම්බ වෙනවා මෙගාපික්සල් 8ක lens එකක්. ඉතින් ඔයාලට 1080p 30fps දක්වා selfie කැමරාවෙන්ද වීඩියෝ පහසුම ගන්න පුළුවන්. fingerprint එකක් ලැබෙනවා. side mounted fingerprint scan එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. මේවත් එක්ක battery capacity එක හම්බ වෙනවා මිලිඅම්පියර් 4500 කුත් battery capacity එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. 22.5 watt fast charging තමයි මේ device එකට වඩා charging speed පැත්තෙන් සඳහන් කරගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මේ device පහෙම ඔයාලට හොඳම device එක මොකද්ද කියන එක ගැන අනිවාර්යයෙන්ම comment එකක් දාන්න. ඒ වගේම තමයි ඔයාලට මේ smartphone පහෙන් ඕනම එකක් ගන්න හැකියාවක් තියෙනවා. SK mobile මෙයාලට කතා කරොත් අනිවාර්යයෙන්ම පහළ විස්තර කියවගත්තා නම් ඔයාලට වැඩිදුර විස්තර ගන්න පුළුවන්කම තියෙන විදිහට SK mobile ලා සම්බන්ධ කරගන්න පුළුවන්. ඔයාලට company warranty සහ TRC SL approval සමගින්ම ඔයාලට මිලදී ගන්න පහසුකමද තියෙනවා. exchange කිරීමේ පහසුකමද ඇතිව. ඉතින් මගේ යාළුවෝ අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. මේ වගේම තවත් සුපිරිම phone review එකක් එනවා. ඉතින් ඔක්කොලම උත්සාහ නැදී පිටයි පරිස්සමෙන්ම ඉන්න.